පොඩ්ඩක් ඔහොම නවතිලා මෙන්න මේ ෂූට්ස් වල තියෙන ෆොටෝස් ටික පොඩ්ඩක් බලන්න. ඒ ෆොටෝස් ටික දැක්කම ඔයාලට හිතන්න පුළුවන්ද මේවා මොබයිල් ෆෝන් යූස් කරලා ගහපු ෆොටෝ ෂූට්ස් කියලා? ෆොටෝග්‍රැෆි කලාව වෙනස් විදියකටම හිතපු සුපිරිම ටීම් එකක් කරපු ෆොටෝග්‍රැෆි ෂූට්ස් ටිකක් තමයි ඒ ඔයාලා දැක්කේ. ෆොටෝග්‍රැෆි කියන කලාව වෙනස් විදියකටම දැකපු ඒ ටීම් එක තමයි Mr. Shadow Photography. ඒ ෆොටෝස් එඩිට් කරනවා කියන්නේ ඒකත් වෙනමම කලාවක්. අන්න ඒ ටීම් එක තමයි edit.lk. ඔයාටත් ඔයාගේ ෆොටෝ ෂූට් එක ලස්සනට කරලා සුපිරිම එඩිට් එකක් එක්ක ඔයාගේ ෂූට් වල ෆොටෝස් ටික ගන්න ඕන නම් හොඳම ටීම්ස් තමයි මේ ටීම්ස් ටික. ආ ඒ විතරක් නෙවෙයි. ඔයාලට ඔයාගේ ෂූට් එක කරගන්න ඕනේ මොබයිල් ෆෝන් යූස් කරලාද එහෙම නැත්නම් කැමරා යූස් කරලාද? ඒක තීරණය කරන්න ඕනේ ඔයාලා. ඔයාලට ඕන විදියට ලස්සනට ඔයාලගේ ෂූට් එක කරගන්න ඕන නම් මේ තමයි හොඳම ටීම් දෙක. ඔයා ලංකාවේ කොහේ හිටියත් මෙයාලා එනවා ඔයාලා ළඟට ඔයාගේ ඉවෙන්ට් එකේ ෆොටෝග්‍රැෆි ටික එහෙම නැත්නම් ඔයාගේ ෂූට් එකේ ෆොටෝස් ටික. ඒ විතරක් නෙවෙයි, ඔයාලට මොකක් හරි වීඩියෝ ප්‍රොඩක්ෂන් එකක් කරන්න ඕන නම් මෙයාලා ඔයාලට ඕනේ මොබයිල් ෆෝන් යූස් කරලාද නැත්නම් කැමරා යූස් කරලාද ඒක ඕන විදියකට මෙයාලා ලස්සනට ඔයාලට ඇරේන්ජ් කරලා දෙනවා. එහෙනම් දැන්ම කතා කරන්න Mr. Shadow Photography..